විශ්වසනීයම පුවත් විකාශනය හොට් නිවුස් ලංකාවත උදැසනින්ම ලැබුණු සතුටුදායකම පුවත මෙන්න. කොවිඩ් ආසාදිත අසාද රෝගීන්ට ඔක්සිජන් සැපීමට අවශ්‍ය සියලු උපකරණ මේ වන විට රෝහල්වෙත ලබා දීමට සෞඛ්‍ය අමාත්‍යංශය කඩිනමින් පියවරගෙන ඇති බව සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නි ආරච්චි මහත්මිය පවසයි. කොවිඩ් මර්ධනය සඳහා ක්ෂණික ප්‍රතිකාර සහ සෞඛ්‍ය පද්ධති පෙර සූදානම් ව්‍යාපෘතිය මගින් රුපියල් මිලියන 386ක් වටිනා ඔක්සිජන් සැපයුම් උපකරණ වලින් පළමු තොගය අද පෙරවරුවේ ජීව වෛද්‍ය ඉංජිනේරු අංශයේදී අමාත්‍යවරියට බාර දුන් බව සෞඛ්‍ය අමාත්‍යංශය පවසයි. මේ අතර හදිසි තත්ත්වයකදී COVID-19 රෝගීන්ට ලබා දීමට ඔක්සිජන් සිලින්ඩර සුරක්ෂිත තොගයක් ගෙන්වීමට කටයුතු යොදා ඇති බව ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා පවසයි. මෙවැනිම පුවත් ඉක්මනින්ම දැනගන්න හොට් නිවුස් ලංකා අපගේ චැනලය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.